අයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා SFI YouTube channel එකට. ඉතින් යාළුවනේ මම අද ගෙනාලා තියෙන්නේ ඔයගොල්ලන්ට online money earn කරන්න පුළුවන් website එකක්. ඒකේ නම තමයි යාළුවනේ artopay. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයගොල්ලන්ට මේ වගේ interface එකක් තමයි description එකේ තියෙන link එකෙන් අහම් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකේ පහළටම ගියාම ඔයාලට පෙන්නනවා get started කියලා එකක්. යාළුවනේ ඒක ක්ලික් කරන්න. යාළුවනේ එතන ක්ලික් කරාම ඔයාලට මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. යාළුවනේ ඔයගොල්ලෝ මෙතන මොකුත් ෆිල් කරන්න නැතුව එළිම මේ sign up with Google කියන එක ක්ලික් කරාම ඔයාලට පුළුවන් account එකක් හදාගන්න. යාළුවනේ මාත් මේ විදිහට account එකක් හදා ගන්නවා. ඉතින් යාළුවනේ අපිට මේ විදිහට ලොග් වුණාම යූසර් නේම් එකක් ඉල්ලනවා. මම මේ විදිහට මගේ අංකටයක් ගහගන්නවා. යාළුවනේ අපි ඊට පස්සේ කන්ටිනියු කරාම අපිට මුලින්ම අපිට පොයින්ට්ස් 50කුයි කොයින්ස් 50කුයි හම්බ වෙනවා. ඒ වගේම කොයින්ස් to ඩොලර් කියලා 490ක් වෙනවා. යාළුවනේ අපි මේකෙදි earn කරන මේ කොයින්ස් ප්‍රමාණය ඉතින් යාළුවනේ මේ ලොග් වෙද්දිම අපිට කොයින්ස් 50ක් හම්බ වෙනවා. මේක යාළුවනේ අපිට ටාස්ක් කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි ටාස්ක් එකක් බලමු. මේක යාළුවනේ ඇඩ්වර්ට් වෙනවා. ඒ ගණන් ගන්න එපා ඒවා. මෙතනින් අපිට ටාස්ක් එකට යන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ විදිහට බ්‍රෝන්ස් ටාස්ක් එක කම්ප්ලීට් කරලා බලමු. ඊවස් අපිට මේ විදිහට බල්ලෙක්ගේ මේ ආර්ට් එක 5 star රේට් දීලා බලමු. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට ටාස්ක් එක කම්ප්ලීට් කරාම මේ විදිහට වැටෙනවා ඉන්ටර්ෆේස් එකේ task completed successfully you earned 0.64 coins කියලා මෙතන අපිට පෙන්නනවා. ඊට පස්සේ අපි මෙතන සුදු පාට continue click කරමු. ඊළඟ මේ විදිහට අපේ coins ප්‍රමාණයට 764ක් එකතු වුණා. ඒ වගේම අපේ points වලින් 4ක් අයින් වුණා. ඊළඟ අපි මේකේ points earn කරන විදිහ බලමු. ඊළඟ අපි ආයේ මේකේ මේ ඊට තුන ක්ලික් කරලා මෙතන මේ තරුවක් වගේ අයිකන් එක ක්ලික් කරමු. ඊළඟ ඔයගොල්ලන් ඊට පස්සේ මේ විදිහට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ගෙනියනවා. ඊළඟ ඔයගොල්ලන්ට මේකේ points earn කරන්න නම් referral කෙනෙක්ගෙන් ඔයගොල්ලන් ගන්න පුළුවන් points 20ක්. ඊළඟ තව ක්‍රමයක් තියෙනවා. ඔයාලට පුළුවන් YouTube වීඩියෝ එකක් කරලා ඒකේ link එක මෙතන copy paste කරලා ඒක ඒගොල්ලන්ට send කරන්න. යාළුවනේ එතකොට අපිට points 150ක් හම්බ වෙනවා. ඒ වගේම යාළුවනේ blog එකක් කරන්න පුළුවන් අපිට. blog එකක් කරලත් අපිට මේ වගේ points ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි මේකේ withdraw ගන්න කොහොමද කියලා කතා. යාළුවනේ මේකේ withdraw ගන්නකොට මෙතන මේ පර්ස් එකක් වගේ තියෙන අයිකන් එක ක්ලික් කරමු. ඊළඟ මම මේ විදිහට මේකේ withdraw කියන section එකට ආවා. ඊළඟ මේකේ withdrawal method ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ මේවෙන් කැමති එකකින් withdraw එක ගන්න පුළුවන්. ඊළඟ මේකේ withdraw එක ගන්න නම් අපිට points 1000ක් ඕනේ. points නෙමෙයි sorry යාළුවනේ coins 1000ක් ඕනේ. ඊළඟ මේ coins 1000ක් හොයන්න අපිට මාසයක විතර කාලයක් යයි මං හිතන විදිහට. අපි ඉක්මනට මුදල් earn කළොත් අපිට සතියෙන් දෙකකින් අපිට මේකේ withdraw එකක් ගන්න පුළුවන්. points 1000ක් කියන්නේ යාළුවනේ ඩොලර් 100ක්. ඩොලර් 100ක් කියන්නේ යාළුවනේ රුපියල් 33000කට ආසන්න මුදල් ප්‍රමාණයක්. යාළුවනේ මම withdrawal ගැන කතා කරොත් ආයි අපිට ටැබ් එකක්
ඉතින් යාළුවෝ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පහළම එකට කලින් එකේ withdraw කියලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ withdraw කියන ටැබ් එකට අපි යන්. ඉතින් යාළුවෝ මම මේ විදිහට withdraw කියන ටැබ් එකට අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් coin 10ක් ඩොලර් 7.98යි කියලා පෙන්නනවා. ඉතින් යාළුවනේ අපිට coin 10ක් දවසට හොයාගත්තොත් ඇති. ඉතින් යාළුවනේ මේකේ withdrawal ඔප්ෂන් ගොඩක් තියෙනවා. බැංක් ට්‍රාන්ස්ෆර් තියෙනවා, PayPal තියෙනවා, ගොඩක් ට්‍රාන්ස්ෆර් ක්‍රම තියෙනවා. ඉතින් යාළුවනේ නෙට්ල ඒව ස්කිල් තියෙනවා. ඒ වගේ දේවල් වලින් අපිට සෙන්ඩ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපිට මේකේ withdraw එකක් ගන්න නම් අපිට coins 1000ක් ඕනේ. ඒ කියන්නේ ඩොලර් 98ක් එහෙම නැත්නම් ඩොලර් 100ක්. ඉතින් යාළුවනේ මේ ඩොලර් 100ක් ගැන ලංකා මුදලෙන් බැලුවොත් රුපියල් 33000කට ආසන්න මුදල් ප්‍රමාණයක්. ඉතින් යාළුවනේ මේ විදියට අපිට මේ withdraw එක ගන්න පුළුවන්. හැබැයි අපිට coins 1000ක් එකතු කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.